පීචස් කොහොමද ඔයාලට? චීන ජනතාව බොහොම ඉහළින් සමරන උත්සවයක් තමයි මිඩ් ඕටම් ෆෙස්ටිවල් කියලා කියන්නේ. මේ මිඩ් ඕටම් ෆෙස්ටිවල් එකට සිංගප්පූරුවේ ගොඩක් තැන් ලස්සනට සරසනවා. ඉතින් මේ ලස්සන සැරසිලි බලන්න ඔයාලවත් එක්කරගෙන යන්න තමයි අද මම හදන්නේ. එහෙනම් ගිහින් බලමු සිංගප්පූරුවේ මිඩ් ඕටම් ෆෙස්ටිවල් සෙලිබ්‍රේෂන් එක කොහොමද කියලා. අපි මේ ඇවිත් ඉන්නේ සිංගප්පූරුවේ ගාඩන්ස් බයි ද බේ වල තියෙන මිඩ් ඕටම් ෆෙස්ටිවල් එකට. චීන ජනතාව එයාලගේ චයිනීස් නිව් ඉයර් එකට පස්සේ සමරන ලොකුම සාම්ප්‍රදායික උත්සවය තමයි මේ මිඩ් ඕටම් ෆෙස්ටිවල් එක. චීනය ඇරුණම නැගෙනහිර ආසියානු රටවල්, ඒ වගේම සිංගප්පූරුව වගේ චීන උරුමයන් තියෙන අග්‍රදිග ආසියානු රටවල් මේ උත්සවය සමරනවා. මේ උත්සවය සැප්තැම්බර් මැද ඉඳලා ඔක්තෝබර් මුල වගේ වෙනකන් තියෙනවා. චීන ජාතිකයෝ එයාලගේ ගොවිතැන්වල අසන්න නෙලාගත්තට පස්සේ ඒ වෙනුවෙන් දෙවියන්ට ස්තුති කරන්න තමයි මේ කාලේ යොදා ගන්න. ඒ වගේම මිඩ් ඕටම් ෆෙස්ටිවල් එක හඳත් එක්ක බැඳුණු උත්සවයක්. ඒ නිසා සාමාන්‍යයෙන් මේ උත්සවය පටන් ගන්න ඉර බැස්සට පස්සේ. අපි වෙසක් එකට වෙසක් කූඩු හදනවා වගේ මිඩ් ඕටම් ෆෙස්ටිවල් කාලෙදී මෙයාලා මේ විදිහට ලස්සන ලැන්ටර්න්ස් හදලා ඩෙකරේට් කරනවා. බලන්නකෝ ඒවා කොච්චර ලස්සනද කියලා. ලංකාවේදී අපි වෙසක් කූඩු අලවන්නේ සවුකොළ වලින් වුණාට සිංගප්පූරුවේ මේ ලැන්ටර්න්ස් හදලා තියෙන්නේ රෙදි කම්බි යූස් කරලා. මේ හදලා තියෙන ලැන්ටර්න් එකෙන් පෙන්වන්නේ මූන් ගේට් එක. මූන් ගේට් එක කියලා කියන්නේ ට්‍රැඩිෂනල් චයිනීස් ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්චර් කියන එලිමන්ට් එකක්. චීන රහස් උද්‍යානයකට ඇතුල් වෙන එන්ට්‍රන්ස් එකක් විදිහට තමයි මේ මූන් ගේට් එක මෙතනදී ඩිස්ප්ලේ කරලා තියෙන්නේ. ලැන්ටර්න්ස් කියන්නේ මේ මිඩ් ඕටම් ෆෙස්ටිවල් එකේ තියෙන ප්‍රධානම දෙයක්. චාරිත්‍රාක් විදිහට ෆෙස්ටිවල් එක බලන්න එන ගොඩක් අය මේ විදිහේ ලැන්ටර්න්ස් අරගෙන යනවා දකින්න පුළුවන්. දැන් අපි මේ ආවේ ගාඩන්ස් බයි ද බේ වල තියෙන තවත් ලස්සන තැනකට. මේ පැසේජ් එක ඩෙකරේට් කරලා තියෙන්නේ හෑන්ඩ් ප්‍රින්ටඩ් ලැන්ටර්න්ස් වලින්. මේ ලැන්ටර්න්ස් පුංචි බබාලගේ ඉඳන් එක එක වයස්වල අය අතින් නිර්මාණය වුණ ඒවා කියලා තමයි දැනගන්න ලැබුණේ. දැන් අපි මේ ඇවිත් ඉන්නේ තවත් සාම්ප්‍රදායික ලැන්ටර්න්ස් වර්ගයකින් ඩෙකරේට් කරලා තියෙන තැනකට. මේ ලැන්ටර්න්ස් වලට කියන්නේ ලැන්නා ලැන්ටර්ස් කියලා. මේවා තායිලන්තයේ ලැන්නා සංස්කෘතියත් එක්ක සම්බන්ධ වෙච්ච සාම්ප්‍රදායික ලැන්ටර්න්ස් වර්ගයක්. ට්‍රැඩිෂනල් චයිනීස් ගාඩන් එක මණ්ඩපයක්. එහෙමත් නැත්නම් පැවිලියන් එකක් කියන්නේ වැදගත්ම ගෘහ නිර්මාණ අංගයක්. ඒ විදිහේ පැවිලියන් ලැන්ටර්න් එකක් තමයි මෙතන මේ තියෙන්නේ. ඒ වගේම මිඩ් ඕටම් ෆෙස්ටිවල් කාලේ හැම සිකුරාදා සෙනසුරාදා ඉරිදම හවස් වරුවේ මේ විදිහේ චයිනීස් කල්චරල් පර්ෆෝමන්ස් තියෙනවා. මේ තියෙන්නේ කොරියන් කල්චර් එකට අදාළ ලැන්ටර්න්ස්. මේ ලැන්ටර්න්ස් වලින් සාම්ප්‍රදායික කොරියානු නැටුම් වර්ග 4ක් නිරූපණය වෙනවා. මේ නැටුම් වලින් පෙන්වන්නේ සතුට හා ප්‍රීතිය. මෙතනින් පෙන්වන්නේ ට්‍රැඩිෂනල් කොරියන් ස්පෝර්ට් ඩාන්ස් එක. එතකොට මේ ඩ්‍රම් එකක් අරගෙන ඉන්න ලැන්ටර්න් එකෙන් පෙන්වන්නේ කොරියන් ජංගු ඩාන්ස් එක. ඊළඟට තියෙන්නේ සාම්ප්‍රදායික කොරියානු හැන්බොක් කියන ඇඳුමින් හැඩවෙලා ඉන්න කපල් එකකගේ ඩාන්ස් එකක්. මේ තියෙන්නේ ඒ වගේම තවත් සාම්ප්‍රදායික නැටුමක් වෙන සොනියුරක් කෝඩ් ඩාන්ස් කියන එක.
කලින් ඔයාලා දැකපු මිනිස්සුන්ගේ හැඩේ ලැන්ටන්ස් විතරක් නෙමෙයි මේ වගේ එක සත්තු විදිහට හදපු ලැන්ටන්සුත් මේ ෆෙස්ටිවල් එකේදී දැක ගන්න තියෙනවා. බලන්නකෝ ඒවා කොච්චර ලස්සනද කියලා. ඊළඟට අපි මේ ඇවිත් ඉන්නේ සිංගප්පූරුවේ තියෙන ලාර්ජස්ට් ෆ්ලවර් කාපට් එක බලන්න. මේ ෆ්ලවර් කාපට් එක මීටර් 34ක් විතර පළලයි. ඒ වගේම මල් පැල ලක්ෂයක් විතර කට් ෆ්ලවර්ස් 20000ක් විතර ප්‍රමාණයක් යූස් කරලා තමයි මේ ෆ්ලවර් කාපට් එක හදලා තියෙන්නේ. මේක හදන්න වොලන්ටියර්ස්ලා 300ක් විතර එකතු වෙලා තියෙනවා. සිංගප්පූරුවේ ජාතික පුෂ්පය වෙන වැන්ඩා කියන ඕකිඩ් මල ඉස්මතු වෙන විදිහට බතික් ඩිසයින් එකක් යූස් කරලා තමයි මේ ෆ්ලවර් කාපට් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඊළඟට අපි ආවේ මෙන්න මේ ලස්සන ෆ්ලෝරල් ආර්ච් එක බලන්න. චීන සංස්කෘතියේ ඉන්න ප්‍රධානම චරිතයක් තමයි හාව කියලා කියන්නේ. සාම්ප්‍රදායික චීන ජනකතා හා ජනප්‍රවාදවලට අනුව මිඩ්-ඕටම් ෆෙස්ටිවල් එකේ ප්‍රධාන චරිතයක් තමයි චාං කියන මූන් ගොඩස්. මේ මූන් ගොඩස්ට ගොඩක් වෙලාවට හාවෙකුත් එක්ක තමයි නිරූපණය කරන්නේ. ඒ නිසා තමයි මේ මිඩ්-ඕටම් ෆෙස්ටිවල් ඩෙකරේෂන් වලට හාව යොදාගෙන තියෙන්නේ. චීන ජාතිකයෝ විශ්වාස කරනවා හඳ දීප්තිමත්ව සහ සම්පූර්ණ විශාලත්වයම පේන දවස් තියෙන්නේ මේ මිඩ්-ඕටම් ෆෙස්ටිවල් එක තියෙන කාලේ කියලා. ඉතින් මේ කාලෙදි චීන ජාතිකයෝ තමන්ගේ පවුල් පිටින් එළියට රැස් වෙලා මේ හඳ දිහා බලාගෙන ඒ කාලේ එන්ජොයි කරනවා. මේ විදිහට එකට එකතු වෙලා කාලය ගත කිරීම පවුල් අතර සමගිය වැඩි වෙන්න හේතුවක් වෙනවා කියලා එයාලා විශ්වාස කරනවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම videos වලට like කරලා comment කරලා යාළුවොත් එක්ක share කරගන්න. මිඩ්-ඕටම් ෆෙස්ටිවල් එක ගැන කියනකොට අමතක කරන්න බැරි දෙයක් තමයි moon cake. moon cake කියලා කියන්නේ මිඩ්-ඕටම් ෆෙස්ටිවල් එක තියෙන දවස්වල කෑමට ගන්න සාම්ප්‍රදායික චීන පේස්ට්‍රි වර්ගයක්. Chinese tradition එකට අනුව ආදරය සහ එකමුතුකමේ සංකේතයක් විදිහට මේ කාලෙදි එකිනෙකා අතර මේ මූන් කේක් හුවමාරු කරගන්න. මේ මූන් කේක් එකේ උඩ සාම්ප්‍රදායික චීන අක්ෂර සංකේත වගේ ඒවලින් හැඩ කරලා තියෙනවා. ගොඩක් වෙලාවට මූන් කේක් වල මැද මේ විදිහට ලුණු දාපු පිත්තර කහමදයක් තියෙනවා. මේකෙන් සිම්බලයිස් කරන්නේ සමගිය සහ එකමුතුකමේ සංකේතයක් වෙන පූර්ණ චන්ද්‍රයක්. මේ මිඩ්-ඕටම් ෆෙස්ටිවල් එකත් එක්ක බැඳෙන පුරාවෘත්තයක් තමයි චාං කියන චන්ද්‍ර දේවතාවියගේ දක්ෂ දුනුවායෙකුණු එයාගේ සැමියා හෝ ඊගේ කතාව. මේ කතාව තමයි මේ විදිහට ලස්සන ලැන්ටර්න් එකකින් පෙන්නලා තියෙන්නේ. ඒ දෙන්නගේ සම්පූර්ණ කතාව මම පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා. ගාඩන්ස් බයි ද බේ වල තියෙන මිඩ්-ඕටම් ෆෙස්ටිවල් සෙලිබ්‍රේෂන් එක තමයි මේ ඔයාලට මම පෙන්වන්නේ. එහෙනම් ඊළඟට යමු චයිනා ටවුන් වල මිඩ්-ඕටම් ෆෙස්ටිවල් එක බලන්න.
චයිනා ටවුන් එකත් ගාන්ස් බයි ද බේ වල වගේම ලස්සනට ඩෙකරේට් කරලා තියෙනවා. චයිනා ටවුන් වල ඉස්සෙල්ලම අපි ගියේ මේ බුද්ධ ටූත් රිලික් ටෙම්පල් එකේ ඩෙකරේෂන්ස් බලන්න. මේ විදිහේ ලස්සන පාට පාට ලැන්ටර්න්ස් වලින් මුළු පන්සල වටේම සැරසලා තිබුණා. චයිනා ටවුන් එකේ පාරේ මැද්දේ මේ විදිහට මීටර් 8ක් උස සමාජිකයෝ 5 දෙනෙක් ඉන්න පවුලක් නිරූපණය වෙන ලැන්ටර්න් එකක් හදලා තියෙනවා. ඒක හරිම ලස්සනයි. මේ විදිහේ ලස්සන හාවන්ගේ හැඩයට හදපු ලැන්ටර්න්ස් වලින් පාර දිගටම සරසලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපි මුලින්ම ටූත් රිලික් ටෙම්පල් එකේ ඩෙකරේෂන්ස් බලන්න යනකොට එච්චර රෑ වෙලා තිබුණේ නෑනේ. ඉතින් අඳුර වැටුනම ඒ ලැන්ටර්න්ස් වල ලස්සන බලන්න ඕන නිසා ආයිත් අපි ටෙම්පල් එක පැත්තට ආවා. බලන්නකෝ අඳුරේදී මේ ලැන්ටර්න්ස් ගොඩක් ලස්සනට පේන හැටි. චයිනීස් නිව් ඉයර් එක කාලෙට චයිනා ටවුන් මීට වඩා ලස්සනයි. ඉතින් ඉස්සරහට ඔයාලට චයිනා ටවුන් එකේ ෆුල් වීඩියෝ එකක් අරගෙන එන්නම්. මම වගේම ඔයාලත් මේ වීඩියෝ එකෙන් සිංගප්පූරුවේ මිඩ් ඕටම් ෆෙස්ටිවල් එකේ ලස්සන විඳගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකකුත් දාන්න. මේ වගේ ලස්සන වීඩියෝ බලන්න මතක ඇතුව මගේ channel එක subscribe කරන්න. එහෙනම් ලබන සතියේත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකම් bye bye pictures.